අයිබෝවන් සුබ දවසක් පිළිගන්න ඕන හැම කෙනෙක්ම පසින්දු ටිරන්ත YouTube channel එකට. ඉතින් අද පාඩමේදී මම කියලා දෙන්නේ Microsoft PowerPoint වල අපි කොහොමද transitions use කරන්නේ කියලා. Transition එක කියලා සාමාන්‍යයෙන් අපි කියන්නේ slide දෙකක් අතර මාරු වෙද්දී යම්කිසි animation එකක් දෙනවා. මේ transitions එකක් දාගන්න සහ ඒ transition එක අපිට ඕන විදිහට customize කරගන්න කියලා. මේ විදිහට අපිට transition එක එන්න ඕනේ slide එක select කරලා transition කියන tab එකට ගිහින් අපිට මේ කැමති transition එකක් use කරන්න පුළුවන්. ඒක තමයි මේ විශාල ප්‍රමාණයක් transitions මේ විදිහට ලබා දීලා තියෙනවා. මේ කැමති එකක් දාගන්න පුළුවන්. transition වේ තමයි අපිට මේක play කරලා බලන්න පුළුවන් මෙතනින් කොයි විදිහටද මේක transition එක සිද්ධ වෙන්නේ කියලා. උඩට ඔයාලට කැමතිම transition එකක් මේකට යොදා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ transition කියන tab එකේ තව තියෙනවා මෙන්න මෙතන options කීපයක්. මම අන්න ඒ ටික කියලා දෙන්න. අපිට පුළුවන් මේ transition එක සිද්ධ වෙන අවස්ථාවේදී ඒ transition එක audience එකට ඇහෙන්න. ඒ කියන්නේ මේ PowerPoint slide එක බලාගෙන ඉන්න කට්ටියට ඇහෙන්න පොඩි sound එකක් දාන්න. මේකට sound එකක delay වෙලා පෙන්නනවා අපිට. ඉතින් කැමති sound එකක් මම try කරලා බලන්න. ඒකේ මේ sound මම මේ විදිහේ sound එකක් දෙනවා. ඊළඟට තියෙනවා duration කියලා. duration එකේ මෙතන තප්පරයක් තමයි දීලා තියෙන්නේ. duration කියලා කියන්නේ මෙන්න මේ animation එක play වෙන වෙලාව. මේ transition එක play වෙන වෙලාව. මම මේක 50කින් අඩු කරොත් ඒ කියන්නේ තප්පර භාගයකට දානවා. ඒතකොට මේක ඉක්මනින් transition එක සිද්ධ වෙන කලින්ට වඩා වේගයක් තියෙනවා ඔයගලන්ට පේනවා. ඒක තවත් අඩු කළොත් මේක මීටත් වඩා වේගය වැඩි වෙනවා. සාමාන්‍යයෙන් අපි 0.75 නැත්තම් තප්පරේ වගේ වෙලාවක් සාමාන්‍යයෙන් තියගත්ත ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ මෙතන තියෙනවා on mouse click කියලා. on mouse click කියන එකට ටික් එක දාලා තිබ්බොත් අපිට පුළුවන් අපි slide එක මාරු වෙන එක අපි mouse click එකකින් අපිට පාලනය කරන්න. කියන්නේ උදාහරණයක් විදිහට මම මේකට ගිහලා slide show එක පටන් ගන්නවා. මේ slide show එකකින් ඊළඟ slide show එකට මාරු වෙන්නේ මම mouse එකෙන් click කළොත් විතරයි. මේ විදිහට click කළොත් විතරයි. අන්න ඒ ඔප්ෂන් එක තමයි මෙතනම අපිට ටික් එකක් දාගන්න පුළුවන්කම තියෙන්නේ. මම මේ විදිහට ටික් එක දැම්මේ නැත්නම් මේ ස්ලයිඩ් එක අපිට මාරු කරන්න වෙන්නේ මෙන්න මේ විදිහට ටයිම් එකක් දීලා. කියන්නේ තප්පර ගානකට පස්සේ මේක අනිත් ස්ලයිඩ් එකට මාරු වෙන්න කියලා අපිට දෙන්න පුළුවන්. තප්පර 2ක් තප්පර 3ක් අනවට කැමති ගානක්. වාඩි ස්ලයිඩ් එක කොච්චර වෙලාවක් ඔඩියන්ස් එකට පෙන්වන්න ඕනද කියන මත තමයි ඒක තීරණය වෙන්නේ. මම දානවා තප්පර 2ක් දැන්ට වඩා පෙන්වන්න ඕන නිසා තප්පර 2ක් දාලා ස්ලයිඩ් එකට ගිහලා බලන්න. මම මුකුත්ම දැන් කරන්නේ නැහැ. මවුස් එක ක්ලික් කරන්නේ නැහැ. තප්පර 2කට පස්සේ මේක ඔටෝමැටිකලි මාරු වෙනවා. ඉතින් ඔන්න ඔය කියන සරල ඔප්ෂන්ස් ටික තමයි මේ transition කියන tab එකේ තියෙන. ඒ වගේම තමයි apply to all කියලා මෙතන command එකක් තියෙනවා. අපි මේ command එක දුන්නොත් බලන්න හැම slide එකකටම මේ transition එක apply වෙනවා. අපි slide show එකට යමු. තප්පර දෙකෙන් දෙකට මේක නිරායාසයෙන්ම මාරු වෙනවා. මොකද අපි අර වෙලාවක් දුන්න හන්දා සහ මේක හැම ස්ලයිඩ් එකකටම ඇප්ලයි කරපුවා හන්දා. ඔය විදිහට තමයි අපි PowerPoint වල ස්ලයිඩ්ස් දෙකක් අතරේ transition එකක් ඇක්ටිව් කරගන්නේ.